සුබ දවසක් වේවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම. අද දැන් ඔයාලා thumbnail එකෙන් දන්න ඇති මම මොකද කරන්න යන්නේ කියලා. අද මම කරන්නේ unboxing එකක්. ඉතින් මම දැන් ටික කාලයක් වෙනවා සෞදි වලට ඇවිල්ලා ජෙඩ්ඩා වලට ඇවිල්ලා. ඉතින් මට ගොඩක් ආදරය කරන කෙනෙක්. කට්ටියක් එක්කෙනෙක් නෙමෙයි. මට විශේෂ දේවල් ටිකක් කියලා තියෙනවා. මම ආස කරන කෑම ಜಾති සහ මම ආස කරන දේවල් ටිකක් ඉතින් ඒවල තියෙනවා. ඉතින් අද අන්බොක්සිං එකක් තමයි යන්නේ. ලොකු එකක් තියෙනවා පාර්සල් එකක්. ඊට අමතරව පොඩි එකකුත් තියෙනවා. CI ඩිසයින් එක දාලා මේක ගොඩක් සේෆ් විදියට ගේන්න ඕන හින්දා ඉතින් මගේ යාළුවෙක්ගේ අතේ තමයි වෙලා තියෙන්නේ. අපි බලමු මේක අන්බොක්ස් කරලා මොනවද මේකේ තියෙන්නේ කියලා. අපි මුලින්ම පොඩි එකෙන් පටන් ගමු. right. මේක දැන්තර මම දන්නේ නැහැ මොනවද ඒවල තියෙන්නේ කියලා බලමු. කෑම ಜಾති තමයි ගොඩක් ඒවල තියෙන්නේ කියලා කිව්වා. All boring in the mummy ka time lapse karana. ගොඩක් ಜಾති ඒවල කියනවා කියලා තේරුණා මේකෙන් අපි බලමු මොනවද ඒවල තියෙන්නේ කියලා. right. එහෙනම් පොඩි එක. alberati onion sambal එකක් මේකට තියෙන්නේ. ඒකට තියෙන්නේ dried spreads and noodles. ඉතින් ගොඩක් සතුටුයි මම ආස කරන දේවල් මට අද එහෙම මගේ යාළුවෙක්ගේ අතේ එකට ඇත්තටම ඔයාලා දන්නවා මේ වීඩියෝ ඔයාලට කියලා. ඉතින් ගොඩක් ස්තුතියි ගොඩක් ආදරේ ඔයාලා හැමෝටම. මට සතුටුයි ඉතින් ඔයාලා වගේ කට්ටිය මගේ ජීවිතේට ඉන්න එක ගැන. ඉතින් ගොඩක් සතුටුයි. අනිවාර්යෙන් හදන හැටිත් බලන්න දාන්න බලනවා අනිවාර්යෙන්ම හදන හැටිත් අනිවාර්යෙන් දාන්න බලාපොරොත්තු වෙනවා. අයන් සම්බල් ඉතින් මම ආසම දේ ඔයාලා දන්නවා මගේ කලින් වීඩියෝ එකේ කැම මේ කොප්පු වීඩියෝ එකේ තිබ්බ අයන් සම්බල් එක මම ආසම කරන දෙයක්. ඉතින් මට ගොඩක් සතුටුයි. Thank you so much. Thank you all so much. ඉතින් වචන නැහැ ඉතින් කියන්න. Thank you everyone. හරි අපි ඊළඟ අන්බොක්ස් කරමු. ලොකු පැකේජ් එක. Okay. කතුරු ඕනේ. කතුරු ඕනේ. Oh my goodness. One by one gamu abi. හොඳට පැක් කරලා තියෙනවා ඉතින් කවර එක දාලා. මේ බලමු. මම one by one ඔක්කොම ටික මම එලියට අරගෙන one by one දෙන්නම් ඔයාලා මොනවද තියෙන්නේ කියලා.
ඉතින් ලංකාවේ දේවල් මම ආස කරන හැම ස්වීට් එකක්ම හැම කැම ජාතියක්ම අද ගන්න තියෙනවා. ඉතින් පළවෙනිට පටන් ගමු. හැමෝම ආස කරන කෑම. වැඩි ඉන්නේ මුං කැව්. ඉතින් මුං කැව් වල තියෙනවා මුං කැව් දෙකක් කියලා තියෙනවා. මුං කැව් එකටම එක අලගල තියෙනවා. ගෙදර හදපු පොල් ටොෆි. ඉතින් ආසම ස්වීට් එකක්. මේකේ තියෙනවා සම්බල් පැක් එකක් කියන්නේ dried onion, dried peanuts, dried Maggi, fried Maggi and මෙතින් මම හිතන්නේ හාල්මැස්සෝ ඉන්න ඕනේ. සම්බල් එක ලුණු සම්බල් එකට අමතරව වෙනම සම්බල් එකක් කියන්නේ මේ ඔක්කොම මික්ස් එකක් හදලා ඉවරලා තියෙනවා. මම ආසකින් මේ විදිහට කන්න. මම දන්නේ ඔයාලා ආසයිද කියලා මැගි කලවම් කරලා ගන්න. නමුත් මේක මාර ටේස්ට් එකක් තියෙනවා. try කරලා බලන්න. රටකජු ලුණු බෙදලා හාල්මැස්සෝ එතකොට මැගි බෙදලා මේක බෙදලා නෑ මම හිතන්නේ වදින්න වීමට කොහොම හරි හදාගන්න කියලා එකට මික්ස් කරලා. හැබැයි මෙහිම රසයි අර වදිනට වඩා මෙහිම හොඳයි. ඉතින් thank you so much මට මේ වගේ දේවල් එවනවට ඉතින් ගොඩක් ආදරේ හැමෝටම මේ වීඩියෝ හදන්න මම බලාපොරොත්තු වෙන්නේ හිටියා මේ කැම ජාති ටික එනකන් අනිවාර්යයෙන්ම. ඉතින් මේ වීඩියෝ එක විශේෂයෙන්ම ඔයාලට තමයි මම හදන්නේ. ඉතින් ලංකාවේ රසවලින් කැම ගන්න හැමෝම කැමති කොහේ රටකට ආවම ඒකේ සාමාන්‍ය දේ. ඊළඟට මෙවද ගෙදර හදපු පපඩ. එයාලා කන්න හදපු පපඩ මට මම ආසයි කිව්වේ. ඉතින් මේ කන පපඩම නෙමෙයි හෝම් මේඩ් පපඩක් කියලා තියෙන්නේ. ඉතින් මාත්‍රි කතා කරන්නේ ආස කරන හැම දෙයක්ම වල තියෙනවා. අරස්ටන්ගේ කුරක්කම් පිටි එකක් කියලා තියෙනවා. ඉතින් thank you. අවදේවල තියෙනවා. තවත් ආස කරන දෙයක්. මල් පපඩ. තවත් මම ආසම කරන ජාතිය තමයි මල් පපඩන් කියන්නේ. ඉතින් මෙහෙ නෑ හොයාගන්න. තියනවද දන්නේ නෑ. ඒකත් ඒවල කියනවා thank you so much. ගොඩක් ස්තුතියි මට මේ වුවට. right. ඊළඟට වටින දේවල් තියෙනවා. අතරම මේකේ තියෙන්නේ පිටිකල දාන්නේ වර්ග. පිටිකල දාන්නේ වර්ග කියන්නේ අතර මේ වල තියෙන කැඳ පැකට්ස්. මම කිව්වා එයාලා හදනවා සාමාන්‍යයෙන් කැඳ වර්ග හදනවා. ඉතින් මට මම ආසයි කියලා ඒ වෙන්ද මට කුරක්කන් පිටිකල මම හිතන්නේ තියෙන්නේ මේනම් ඒක කොළ ජාති වලින් හදපු හදලා ඩ්‍රයිඩ් කරපු මික්ස්චර් එකක් කැඳ හදන්න. ඉතින් මේවා වටින්නේ ඉතින් වෙන කිසිම දෙයක් නෙවෙයි මේ ආදරේ තමයි වටින්නේ. ඉතින් සතුටුයි බොහොම ස්තුතියි මට මේ දේවල් ලැබුවට. ඉතින් ආසාවෙන් බොන අනිවාර්යයෙන්ම ඇඟටත් හොඳයි. ආටිෆිෂල් කිසිම දෙයක් නැහැ. කඩෙන් අරන් යපුව ඇරෙන්න ගෙදර හදපු කිසිම දෙයක් ආටිෆිෂල් දේවල් දාලා නැහැ. තියා කල් තියාගන්න එකෙන් දෙක් මට කන්න ඕනේ ඔක්කොම. ඒකයි කුරක්කා පිටි එක. අන්තිමට වෙලා තියෙනවා ඒකල පැකට් එක. ඒකල පැකට් එක කියලා දෙනවා. මොකක්ද මේ බ්‍රෑන්ඩ් එක?
accent එක නම් සිසිලියන් කියලා දෙයක්. ඉතින් මේක මම ලංකාවේ දීලා තියෙනවා මම දවසක් කිව්වා මේ දෙයකට මම ආසයි කියලා. ඉතින් ඔයාලා බලන්න මෙන්න මේක තමයි බ්‍රෑන්ඩ් එක. සිසිලියන් තේගෙන තමයි බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ දෙක හරි රසයි. ඉතින් මට ඒකෙත් දෙවල තියෙනවා. ඉතින් thank you so much. ඉතින් මේ දේවල් මට එව්වට ඔයාලට ගොඩක් ස්තුතියි. thank you so much. ඉතින් කියන්න වචන නැහැ. මම ඔයාලට ගොඩක් ආදරේ හැමදාටම. අදටත් ආදරේ, හෙටත් ආදරේ. ඉතින් thank you මේ හැම දෙයකටම. ඉතින් මට පුළුවන් දේවල් මට එවන්න පුළුවන් හැම දෙයක්ම මම ඔයාලට එවනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේ තමයි ආදරේ. ඉතින් මෙහෙම ආදරයක් ලැබිච්ච එක ඇත්තටම සතුටු වෙනවා. ඉතින් ලංකාවට ආවම අනිවාර්යයෙන් ඉතින් ඔයාලට වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. කවුද මට මෙහෙම එව්වේ? ඇයි මට මෙහෙම එව්වේ? ඒ කියන එක ගැන. ඉතින් ගොඩක් ආදරණීය කට්ටියක් තමයි මට මේ දේවල් වල තියෙන්නේ. ඉතින් මට ගොඩක් සතුටුයි. ලංකාවේ දේවල් මේ කන්න හම්බෙන එක ගැන ඇත්තටම ගොඩක් ගෙදර හදපුවා දැන් මේ පොල් ටොපි එකයි මේ මුංගම් ඔක්කොම ගෙදර හදපුවා. එයාලා ගොඩක් මහන්සි වෙලා තියෙනවා මේ දේවල් හදන්න. ඉතින් මට ගොඩක් සතුටුයි. අතරම කියන්න වචන නැහැ. මොකද මම ගොඩක් ආදරය කරන කෙනෙක්. ඉතින් මේ මඩ වෙනවා. ඉතින් මට ගොඩක් සතුටුයි. කියන්න වචන නැහැ. ඇත්තටම ඉතින් ස්පීච්ලස්. බලමු ඉස්සරහට මොන වගේ දේවල්ද මට එවන්නේ සහ මම ඒ කට්ටියට යවන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ගොඩක් පිං මේ හැම දෙයකටම. ඉතින් අන්බොක්සිං වීඩියෝස් මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ දින ගොඩක් ස්මාර්ට් වොචස්, එතකොට ඇසෙසරිස්, ඉලෙක්ට්‍රොනික ඇසෙසරිස්, එතකොට මොබයිල් ෆෝන්ස් බලමු. මොබයිල් ෆෝන්ස් මේ අමුතු බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ලංකාවේ අහලවත් නැති බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් අපි බලමු ඒවත් එක්ක ඉස්සරහට යන්න. මගේ channel එක අනිත් channel එක රතේ channel එකට subscribe කරන්න. එතකොට ඒකේ තමයි මම වාහන ගැන ඔක්කොම දාන්නේ. මේ මම කරන වාහන වල videos, reviews ඔක්කොම දාන්නේ මම මේ channel එකේ. ඉතින් ඒකත් subscribe කරලා තියාගන්න. මගේ පුලිත කුමාරසිංහ YouTube channel එකට subscribe කරන්න අනිවාර්යයෙන්ම. bell button එක click කරන්න ඔයාලට notification මම video එකක් දානකොට මේ. ඉතින් දිගටම රැඳලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක. ඉතින් අදට මම video එක එන්නවත්තනවා. ඉතින් ආයෙ පාරක් කියනවා හැමෝටම ගොඩක් පිං මට මේ දේවල් ලැබුවට. විශේෂ කට්ටියකට තමයි මම මේ wish කරන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි මට මේ වගේ දේවල් ලැබුවට. ඉතින් දිගටම රැඳලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක. මම ඉස්සරහට ගොඩක් videos දානවා. බොහෝ විට මම day to day, ඒ කියන්නේ අද කරන ඒවා හෙට කරන ඒවා මම daily update ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මගේ වැඩත් එක්ක සමහර වෙලාවට හිර වුණොත් දවසක් දෙකක් එහෙම වෙන්න පුළුවන්. ඒ අරින්න අනිවාර්යයෙන්ම මම daily පොඩි හරි වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මගේ channel එක subscribe කරලා නැතිලා ඉන්න. මම හිතනවා මේ portrait විදියට දාන්නේ කොහොමද ලේසි ඇති කියලා. landscape දානට වඩා screen එක සම්පූර්ණයෙන්ම පේන හින්දා. ඉතින් phone එක hold කරගෙන ඔයාලට වීඩියෝ බලන්න පුළුවන්. subscribe කරලා තියන්න මගේ channel එක. ඉස්සරහට මේ වගේ videos දානවා, vloggings දානවා. බලාපොරොත්තු වෙමින් ඉන්න වෙනස්ම දේවල් ටිකක්. ඉතින් සෞදි අරාබියේ ජීවිතේ කොහොමද ගෙවෙන්නේ? සෞදි අරාබියේ මොනවද කරන්න පුළුවන්, මොනවද කරන්න බැරි කියන එක ගැන මම ඉස්සරහට ඔයාලට videos දාන්නම්. ඉතින් දිගටම රැඳලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක. අදට එහෙනම් මම නවතිනවා. හැමෝටම සුබ දවසක් වේවා.